Hi, welcome to Review Connection YouTube channel. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන එන්නේ මම කලින් වීඩියෝස් වලින් කරපු ඔයගලන්ට මහන්න කියලා දීපු ඇඳුම් කිහිපයක එකතුවක් අරගෙන එන්න තමයි මම ලෑස්ති වෙන්නේ. ඉතින් මේ මම ඇඳලා ඔයගලන්ට පෙන්නන්නේ මම කලින් මහපු ඇඳුම් කිහිපයක්. ඉතින් මෙතන තියෙනවා මම ඔයගලන්ට කලින් මේ වීඩියෝ එකට අදාළ මේ ඇඳුමට අදාළ වීඩියෝ එකේ link එක මම පහළ description box එකේ දාන්නම්. ඉතින් ඔයගොල්ලොත් කැමති නම් ඔයාගේ අතින්ම මේ වගේ ලස්සන ඇඳුමක් මහ ගන්න අනිවාර්යෙන් පහළ link එකට ගිහිල්ලා ඔයා වීඩියෝ එක බලලා ඔයාටත් පුළුවන් මේ වගේ ලස්සන ඇඳුමක් මහ ගන්න. ඒ වගේමයි ඔයා කැමති විදිය ඇඳුමක් මෙතන තියෙනවා නම් මේ මම ඇඳලා දාලා තියෙන ඇඳුම් වලින් ඔයා කැමතිම ඇඳුම සිලෙක්ට් කරලා අනිවාර්යෙන් පහලින් එකත් කමෙන්ට් කරන් යන්න. ඔයගොල්ලෝ මේ වෙනකල් අපේ channel එකේ වීඩියෝ දිගටම බලන කෙනෙක් නම් තාම ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් මතක් කරලා subscribe button එකත් click කරන් යන්න. ඉතින් ඉස්සරහට අපි තවත් ලස්සන විදිහේ ඇඳුම් නිර්මාණ කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ගොඩක් ආදරෙයි.